So I can begin the talk now. Because this is the final talk of this small retreat. මේ අන්තිම දේශනාව මේ භාවනා පුහුණුවේ During this retreat I have talked mostly about how to calm the mind down, and especially I want you to leave this resort understanding that samadhi is stillness. මේදී මම කියලා දුන්නා නිශ්චලතාවය පිළිබඳව. ඒ කියන්නේ සමාධිය කියලා කියන්නේ මේ නිසල්මන නිශ්චලතාවයයි කියන එක. ඒ අවබෝධයෙන් මේ නියාඩු නිකේතනෙන් ඔබ ඉවත් වෙලා යයි කියලා මම විශ්වාස කරනවා. And the way to attain stillness is through this wonderful way of letting things be, letting things go. ඒට ඒ නිශ්චලතාවය ලබා ගන්න තියෙන ක්‍රමයක් මම කියලා දුන්නා. දේවල් වලට ඔහෙ තියෙන්න දීමත් ඒ වගේම අතහැරීමත් කියන යන්න දීමත් කියන ක්‍රම දෙකම මෙතෙන්දී ප්‍රයෝජනවත් වෙනවා. A very wonderful method which produces great results. ප්‍රතිඵල ඉහළ විදියට ලැබෙන ඉතා පුදුමාකාර ක්‍රමයක් තමයි මේ ක්‍රමය. Last night somebody made a very important question about the nature of right effort, because that can confuse people. ඊයේ රාත්‍රියේ කෙනෙක් ප්‍රශ්නයක් ඇහුවා සම්මා වායාමයේ ස්වභාවය පිළිබඳව, නිවැරදි උත්සාහය පිළිබඳව. එහි යම් ආකුල ව්‍යාකුලතා ඇතිවීම වෙන්න පුළුවන් ඇතැම් අයට. When we make effort, you can observe in your mind that stirs up the mind and moves you further away from stillness. සමහර වෙලාවට ඔබේ මනස ඒ විදියට පත් වුණාට පස්සේ ව්‍යාකූල භාවයට ඔබේ නිශ්චලතාවය ඔබෙන් නැති වෙන්න පුළුවන්. The path has to be one of letting go of craving, letting go of wanting. එකම මාර්ගයයි තිබිය යුත්තේ. තෘෂ්ණාව අතහැරීමත් අවශ්‍යයි කියලා දේවල් ලබා ගැනීමේ ආසාව අතහැරීමත්. Just as described in the second factor of the Eightfold Path. හරියට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දෙවනි මාර්ගාංගයෙන්, ඒ කියන්නේ සම්මා සංකප්ප කියන එකෙන් උගන්වපු විදියට ඒ අතහැරීමත් ඒ වගේම ඒ කියන ක්‍රමයි මේ වෙලාවේ අනුගමනය කරන්න තියෙන්නේ. Samma Sankappa. Just as described by the third noble truth in the four ways of letting go. අතහැරීමේ ක්‍රම හතර පිළිබඳව චතුරාර්ය සත්‍යයට අදාළව දේශනා කළා තියෙනවා වගේ. And that idea of renouncing even loving kindness, matri, is respecting things and loving them as they are, not wanting to change them. And this is where, as a monk, one learns the secret of meditation. I call it a secret, even though the Buddha said many times what to do. Still, people find it difficult to let go. මේ තමයි භාවනාවේ රහස. බොහෝ හාමුදුරුවරුන්ට මම කියලා දෙන මේ දේවල් අතහැරීමත් ඒ වගේම අවශ්‍යයි කියලා ආසාවෙන් දේවල් ලබා ගැනීමේ කැමැත්තෙන් ඉවත් වීමත් මේ කියන ක්‍රමයෙන් නිවැරදිව මේ අර කියන ක්‍රම හතරත් පාවිච්චි කරගෙන, ඒ කියන්නේ මුත්‍ති අනාලයෝ චාගෝ පට්නිස්සග්ගෝ වගේ ඒ විදියට භාවනා කරන්න චතුරාර්ය සත්‍යයට අදාළව. And you can understand from the teachings I've given why they find it difficult to let go. ඒ හින්දා ඉගැන්වීම් හරහා මම කියලා දීලා තියෙනවා ඇයි අතහැරීම අපිට අපහසු කියලා. Because it goes against the grain of the self. ඒට හේතුව ආත්ම කියන මේ බීජයෙන් ඔබට මෙය යෑමයි. I always remember one of the great teachings of the Buddha. He says, where there is a self, there will be things which belong to a self. බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීමකට අනුව ආත්මයක් තමාගේ කියලා දෙයක් තියෙනවා නම් ඒට අයත් දේවලුත් තියෙනවා කියලායි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. Where there are things which belong to a self, there you will find a self. ආත්මයි කියලා ගන්න දේවල් තියෙනකොට එතනත් ආත්මය තිබෙනවා. As if these two always go together. ඒ හින්දා මේ දෙකම නිතරම එක්වයි යන්නේ.
the idea that you exist and the idea of ownership. ඔබ ඉන්නවා කියන හැඟීමත් ඒ වගේම අයිති කියන හැඟීමත් තමන්ට අයිති කියන හැඟීමත් කියන මේ දෙකම. And the only way to stop that idea of ownership, attachment and clinging is to see if you can abandon the sense of self. මේ ඇලීම උපාදානය කිරීම කියන දෙකෙන් ඉවත් වෙන්නට මේකෙන් ඉවත් වෙන්නට නම් ඔබට තිබෙන්නේ ආත්ම කියන හැඟීමෙන් දුරු වීම. Many years ago I was trying to think of a simile to express how we can let go. අවුරුදු ගණනාවකට කලින් මම උත්සාහ කරමින් හිටියා උපමාවක් හදන්න මේ අතහැරීම පිළිබඳව කියලා දීම සඳහා. And I came up with the simile of a hand. මම එක උපමාවක් එක්ක මට මතක් වුණා එක උපමාවක්. ඒ තමයි අතේ උපමාව අත පිළිබඳව. Because I was just watching just how my hand works. ඊළඟට ඒ කියන්නේ මම අත කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා හොඳට අවබෝධයෙන් හිටියේ. Hand always picks up things. අතින් අපි දේවල් නිතරම අල්ලලා ග්‍රහණය කරගන්නවා. And I say that's attachment, let it go, Ajahn Brahm. So I put it down. ඊළඟට මම ඒකට කියන්නේ දෙයක්කට ඇලුන කියලා. ඊට පස්සේ මම මටම කියා ගන්නවා අජන් බ්‍රහම් එය පැත්තකින් තියන්න. ඊට පස්සේ අත අතහරිනවා. You'll pick up something else. ඊළඟට වෙන දෙයක් අල්ල ගන්නවා. Down. එයත් පැත්තකින් තියනවා. As I put that one down, I pick up something else. එය අතහැරීමත් එක්ක තවත් දෙයක් අල්ල ගන්නවා. My hand was always picking things up. ඒ හින්දා මගේ අත කොයි වෙලෙත් විවිධ දේවල් ඇල්ලීමයි කළේ. And I realized no matter how much I tried to control my hand and say, don't pick things up, කොයි තරම් මම උත්සාහ කළත් අල්ලන්න එපා කියලා අතට කියමින් ඒ අතේ ස්වභාවය තමයි දේවල් ඇල්ලීම ග්‍රහණය කිරීම. always pick things up because that's the nature of a hand. අතේ ස්වභාවය ඒක තමයි දේවල් නිතරම ග්‍රහණය කිරීම. Grasp and pick things up. හොඳට අල්ලගෙන දේවල් තමා වෙතට ගැනීමයි අතින් කරන්නේ. So I thought the only way that I could stop picking things up with my hand, there's only one way to do that, and that's cut my hand off. And once ඒ නතර කිරීමට කරන්න තියෙන එකම ක්‍රමය තමයි අත කපා දැමීම. I've cut my hand off, then I won't pick up anything anymore. අත කැපුවට පස්සේ තව දුරටත් කිසිවක් මම අහුලා ගන්නේ නැහැ. That's the only way. ඒ තමයි එකම ක්‍රමය. That simile meant ඒ උපමාවෙන් මොකක්ද අදහස් කළේ? was the only way to stop grasping, attaching and craving is to cut off the hand which grasps. ඒ හින්දා මේ ඇල්ලීම ග්‍රහණය කිරීම උපාදානය කියන මේ ඔක්කොම නතර කරන්න නම් තියෙන එකම ක්‍රමය ඒ අල්ලීම කරන උපකරණය අත කපා දැමීමයි. The idea of a me, a self. That's the only way. To abandon the sense of self, only then will you let go of craving. මේ තණ්හාව ආසාව නැති වෙන්නේ තමාය කියන මමයි කියන මේ අදහස අපෙන් ඉවත් වුණාට පස්සේ. එතකොටයි තෘෂ්ණාවෙන් අපි මිදෙන්නේ. The letting go we do before we've abandoned the sense of self. අපි මේ ආත්ම කියන හැඟීමෙන් ඉවත් වෙන්න කලින් තමාගේ කියන හැඟීම ඉවත් වෙන්න කලින් කරන අතහැරීම is only a temporary letting go. తాවකාලිකව අතහැරීමක් පමණයි. It's a letting go which is good enough to take you into jhanas and give you a taste of freedom, vimutti. එය සාමාන්‍යයෙන් ධ්‍යාන මට්ටමට ගේන්න පුළුවන් අතහැරීමක් විමුක්ති රසය පිළිබඳව යම් අවබෝධයක් ලබා දෙන අතහැරීමක් වෙනවා. The real letting go can only be done when you've actually seen there's no self in there, there's no one in here at all. මෙහි කිසිවෙක් නැහැ කියලා අවබෝධය ඇති කර ගැනීම තමයි නියමම අතහැරීම වෙන්නේ. ඒ තුළ ඔබ බොහෝ දේවල් අතහැරලා දානවා. And therefore you don't have to pick things up anymore. ඒ හින්දා කිසිවක් ග්‍රහණය කිරීමට තව දුරටත් අල්ලන්නට අවශ්‍ය වෙන්නේ නැහැ ඔබට. Now I mentioned to Venerable Panyasiri when we were talking, I think at lunch or tea or somewhere. ගිලම්පස ගන්න වෙලාවේ හරි දවල් දානේ ගන්න වෙලාවේ හරි මම
පඤ්ඤාසිරි හාමුදුරන් වහන්සේට මතක් කළ එක දවසක් No, he asked me about my knowledge of the sutras and what my teachings are based on. ඊළඟට උන්වහන්සේ ඇහුවා මගෙන් මගේ දැනුම පිළිබඳවත් සූත්‍ර පිළිබඳ අවබෝධයත් මගේ දැනුම කුමක් මතද පදනම් වුණේ කියලා ප්‍රශ්නයක්. And it was the case in the forest monasteries of Thailand when I first became a monk. There were hardly any copies of the sutras to be found. And what there were locked in a cabinet, and we didn't have the key. We would worship them, but never read them. තායිලන්තේ මම පැවිදි වෙච්ච කාලේ අපිට ත්‍රිපිටකය කියවන්න පිටපත් තිබුණේ නැහැ. කබඩ් එකක පිටපත් තිබුණා. නමුත් ඒ අතුර අපි ළඟ තිබුණේ නැහැ. අපි කරේ ඒ ත්‍රිපිටකයට වන්දනා කිරීම අත් දෙක එකතු කරලා. And so that I was left very much to my own devices and what I had learned about Buddhism as a lay person. ඒ හින්දා මම බොහෝ වෙලාවට මගේම ක්‍රම තමයි මේවා ඉගෙන ගන්න යොදාගත්තේ යම් දේවල්. විශේෂයෙන්ම ඒකට උදව් වුණා ගිහියෙක් විදියට මම ඉගෙන ගනිපු දේවල් බුදුදහම ගැන. But I did have a foundation because for many years I was a lay person, a Buddhist, a very practicing devout Buddhist before I became a monk. So at least I had a foundation. භික්ෂුවක් වෙන්න කලින් මම ඔහොම කැපවීමෙන් ගිහි බෞද්ධයෙක් විදියට හිටියා. එයත් මට බොහෝ හොඳ පදනමක් ඇති කරා. And also I had a great opportunity to practice meditation, which is what the forest monasteries in Thailand were very strong at. ඒ වගේම හොඳට තායි ආරණ්‍යවල භාවනා කරන්නත් ඒ කියන්නේ විශේෂයෙන්ම හොඳ ක්‍රම යටතේ භාවනා කරන්නට දැඩිව භාවනා කිරීමේ අවස්ථාවක් මට ලැබුණා. So I learned my meditation and got great insights, and it was only later that I decided to look at the sutras, especially the ones who were in Pali. You know, I mentioned the Venerable Panyasiri. There was a French monk who was a friend of mine, and he came to Sri Lanka, one of the first of our Thai forest monks to come to Sri Lanka. මම පඤ්ඤාසිරි හාමුදුරුවටත් මතක් කළා වගේ විශේෂයෙන්ම මේ භාවනා පුහුණුව තායිලන්තේ කරලා ඉවර වෙලයි මම සූත්‍ර පිළිබඳව විශේෂයෙන් පාලි සූත්‍ර කියවන්න යොමු වුණේ. එක ප්‍රංශ හාමුදුරු නමක් ලංකාවට වැඩම කළා. ඒ පිළිබඳව මේ වෙලාවේ මතක් වෙනවා මට. And when the other monks and the lay people asked him, "Do you know Pali?" and he said no, he didn't know Pali. He said they laughed at him. ප්‍රංශ හාමුදුරුවන්ගෙන් ඇහුවා ඔබ පාලි දන්නවද කියලා. ගිහි ඇත්තෝන්ට මේ හාමුදුරුවෝ පිළිතුරු දෙනවා මම දන්නේ නැහැ කියලා. ඒ ගිහි ඇත්තෝ ඊළඟට මේ හාමුදුරුවන්ට hina වෙලා තියෙනවා. Because the idea of a bhikkhu who doesn't know Pali, පාලි දන්නේ නැති හාමුදුරු නමක් හරි පුදුමයි. just ridiculous. That was in those days anyway. He's a senior bhikkhu. ඒ දවස්වලයි උන්වහන්සේ ලොකු හාමුදුරන් වහන්සේ නමක් පාලි දන්නේ නැහැ නමුත්. So when he came back and he told me that, I thought, well, I've got a good mind. උන්වහන්සේ මට ඒ ගැන ගිහිල්ලා කිව්වට පස්සේ මම හිතුවා ඔව් මටත් හොඳ මනසක් තියෙනවා. And I sort of went to university. I can learn Pali, so I learned Pali. විශ්වවිද්‍යාලයටත් ගිහිල්ලා තියෙන මට හිතුණා පාලි ටිකක් තනියම ඉගෙන ගන්න පුළුවන් කියලා. When I learned Pali, you know, enough to read the sutras, you know, in Pali and the Vinaya. මම ඊළඟට පාලි ඉගෙන ගත්තා. ප්‍රමාණවත් පරිදි සූත්‍ර සහ විනය කියවන්න ප්‍රමාණවත් වෙන තරමට. Then you can imagine sort of my shock when I came across the sutra in the Samyutta Nikaya, the simile of the hand. මම සංයුත්ත නිකාය කියවන්නදී මට පුදුමයක් ඇති වුණා. අර උපමාවක් මට මුණ ගැහුණට පස්සේ සංයුත්ත නිකායේ තියෙන මේ අත පිළිබඳව උපමාව මම කලින් කිව්ව උපමාව සංයුත්ත නිකායේ එහෙමම මම දැක්කා. Where the Buddha said, if you have a hand, you'll always grasp things. The only way to stop grasping is to cut off the hand. බුදුරජාණන් වහන්සේ දේශනා කළ තිබ්බා ඔබට අතක් තියෙනවා නම් අත කරන්නේ කොයි වෙලෙත් දේවල් ඇල්ලීම එකම ක්‍රමය මේ ඇල්ලීම නතර කරන්න මේ අත කපලා දැමීමයි. මේක බුදුහාමුදුරුවෝ ඒ විදිහටම දේශනා කළා තිබුණා. මට ඒක මුණ ගැහුණා. I thought that was my simile. මං හිතුවා ඒ උපමාව මගේ එකක් කියලා. Because it came to me before I read the sutras. මම සූත්‍ර කියවන්න කලින් මට මේ තේරිච්ච නිසා.
And there it was, straight in the sutras, and that's very spooky. But it was a wonderful simile, because it showed me just the only way you really, really, really let go is to abandon a sense of self. ඒ තරම් ඒ සූත්‍ර දේශනාවල තිබීමත් මේ උපමාව මට මතක් වීමත් පිළිබඳව මට හරි පුදුමයක් ඇති වුණා. ඒ වගේම මට තේරෙනවා එය තමයි කරන්න තියෙන එකම ක්‍රමය. ඔබ ඇල්ලීමෙන් නතර කරන්න නම් අත කපා දැමීම කළ යුතුමයි. So all this idea of letting go of craving, letting go of ill will, if you try to do that now before you are sober, it's good restraint, but you will always fail. තණ්හාව අතහැරින්නට යම් යම් අවශ්‍යතාවයල් තියෙනකොට ඒව අතහරින්නට උත්සාහ කරන ඔබ සෝවාන් වෙන්න කලින් බොහෝ වෙලාවට වෙන්නේ ඔබ අසමත් වීමම තමයි. ඒ හින්දා තමන් තුළ මේ සම්පූර්ණ අතහැරීමට ප්‍රයෝජනවත් වෙනවා මේ ආත්ම කියන සංකල්පයෙන් ඔබ ඉවත් වීම. That is why it's so hard living a life as a monk. If you see a beautiful girl, you will be attracted. ඒකයි තරුණ හාමුදුරුවමක් විදියට ඔබ ඉන්නකොට ඔබ ලස්සන ගැහැණු ළමයෙක් දැක්කොත් ඔබ ඒ ගැහැණු ළමයට ඇලෙන්න පුළුවන්. If someone upsets you, you will get angry. කවුරු හරි ඔබව තරහ ගැස්සුවොත් ඔබේ තරහ දියුණු වෙන්න පුළුවන්. You can't stop that. ඔබට නතර කරන්න නොහැකි. Not just by suppression or even restraint. Restraint limits it. But to stop it, you have to be someone first. යම් කිසි වැළැක්වීමක් තුළින් ඒ යම් කිසි සීමාවකට සීමා කිරීම පමණයි වෙන්නේ. නමුත් නතර කිරීමට නම් මේ ඇලීම කියන එක නතර කරන්නට නම් ඔබ සෝවන්වත් විය යුතුයි. To be a someone, in other words, to see non-self, to see there's nothing in there. To see that is one of the hardest things for a human being to do. කිසිවක් නැහැ කියන අවබෝධයට එන එක. ඒ කියන්නේ සෝවන් වීම තුළින් තමන්ය කියන සංකල්පෙන් ඉවත් වීම තුළින් සක්කාය දිට්ඨිය නැති කර ගැනීම තුළින් ඔබට පුළුවන් මේ අතහැරීම හොඳටම කරන්න. එතෙන්දී අපිට තේරෙනවා ඔය මිනිසුන්ට කරන්න තියෙන අපහසුම දෙයක් කියන එක. Which is why we have to follow this beautiful eightfold path. ඒ නිසායි අපිට ආර්ය අෂ්ටාංගික මාර්ගය මේ ලස්සන මාර්ගය අපිට අනුගමනය කරන්න තියෙන්නේ. For monks like me to convince you, to brainwash you, to let go. මා වගේ හාමුදුරුවන්ට අතහරින්නයි කියලා ඔබව පොළඹවීමට මට සිදු වෙනවා. Just to see what it's like. ඒ ගැන කියන්නේ අතහැරලා කොහොමද ඒ ක්‍රියාත්මක වෙන්නේ කියලා දකින්න. Temporarily to let go తాවකාලිකව අතහැරීම. of your hand. తాවකාලිකව ඔබේ අත කපා දැමීම, අතහැරීම. To let go of the controller. පාලකයාගෙන් ඉවත් වීම. Now that is hard work. That is what samavayama means. එය අපහසුයි. එය තමයි සම්මා වායාම කියන්නේ. It's not striving, struggling, exerting your will. ඒකෙන් අදහස් වෙන්නේ දැඩි උත්සාහයක් කරමින් ඒ වගේම ද්වේෂයෙන් දෙයක් ලබා ගන්නට සටන් කිරීමක් ගැන නෙමෙයි. Going in the opposite direction against the stream of craving. තණ්හාව කියන ගංගාවේ විරුද්ධ අතට පිහිනා යෑමයි මෙතන වෙන්නේ. It's a powerful word, against the stream of craving. තෘෂ්ණාව කියන ගංගා ප්‍රවාහය ගැන කතා කරනකොට මෙය ප්‍රබලම වචනයක්. සම්මා වායාම. You stand still, you stop. ඔබ නිශ්චල වෙනවා, නතර කරනවා. Remember the great story of Angulimala. අඟුලිමාල පිළිබඳව ශ්‍රේෂ්ඨතම කතාව මතකයි නේද? Where the Buddha was walking down the road and Angulimala was running after him, could never catch him. බුදුරජාන් වහන්සේ මාර්ගයේ වැඩම කරන අඟුලිමාලට අල්ලගන්න බැරි වුණා. බුදුහාමුදුරුවම කොච්චර වේගෙන් දිව්වත්. And then would ask the Buddha, sort of, stop monk, stop monk. And the Buddha turned around and said, I have stopped, you stop. අඟුලිමාල ඊළඟට බුදුහාමුදුරුවන්ට කියනවා ශ්‍රමණය නතරවන්න කියලා. බුදුරජාණන් වහන්සේ අඟුලිමාලට හැරිලා කියනවා මම නතර වෙලා තියෙන්නේ, ඔබ නතර වෙන්න කියලා. And of course most people realize or think that just means stop breaking your precepts. බොහෝ අය ඒත් හිතන්නේ ඔබේ
සිල්පද කැඩීමෙන් නතර කරන්න කියලයි. එහෙම දෙයක් නෙමෙයි. But it's much more profound than that. ඊට වඩා ගැඹුරුයි මෙතන කියවෙන ඉගැන්වීම. It means stop craving, stop will, stop and see what happens. තෘෂ්ණාව නතර කරන්න, චේතනාව නතර කරන්න, ඒකල්ල මොකක්ද වෙන්නේ බලන්න. මෙතන එවැනි අදහසක් තමයි තියෙන්නේ. One of the great similes, which this is the original Ajahn Brahm simile, I still haven't found it in the sutras, was the simile of the donkey and the carrot. තවත් එක උපමාවක් කියලා දෙන සූත්‍රවල මට මේක තවම හමුුනේ නැහැ. මේ උපමාව එක බූරුවෙක් ගැන සහ කැරට් අලයක් ගැනයි තියෙන්නේ. Shows how enlightenment happens and why you may be practicing hard, diligently for year after year after year after year and you're still not enlightened. ඒ විදිහටයි ඔබ නියම රහත් භාවයට පත් වෙන්නේ. සමහර අය අවුරුදු ගණනාවක් බොහෝම වෑයම් කර කර පුහුණු වෙනවා. තවමත් ඔබ සමත් වුණේ නැහැ, සාර්ථකුනේ නැහැ. ඒකට හේතුව ඔබ මේ වරද කිරීම. Many of you may know donkeys. ඔබ බොහෝ දෙනෙක් දන්නවා බූරුවන් ගැන. They are known as the most stubborn creature in the world. ඉතා මුරණ්ඩුම සත්වයක් විදියට තමයි මේ බූරුවන්ව හඳුන්වන්නේ ලෝකේ. That's why in English we have the word as stubborn as a donkey. ඒ නිසායි ඉංග්‍රීසියේ අපේ තියෙන වචනයක් stubborn as a donkey. බූරුවෙක් වගේ දරදඬුයි, මුරණ්ඩුයි කියන. Even if you get a stick and hit the donkey, it still won't obey your orders. ඔබ බූරුවට ලී කෑල්ලක් අරගෙන කෝටුවකින් ගැහුවත්, තැළුවත් ඔබේ විධානයට යටත් වෙන එකක් නැහැ. That's how stubborn it is. ඒ වගේ ඒ බූරුවව මුරණ්ඩු ඒ තරම් මුරණ්ඩුයි කියලා කියන්නේ. But wise people know how to make use of a donkey. බුද්ධිමත් අය දන්නවා කොහොමද මේ බූරුවගෙන් වැඩ ගන්න කියලා. Instead of hitting the donkey with the stick, you tie the stick to the donkey's back. මේ බූරුවට තැලීමට කෝටුව පාවිච්චි කරනට වඩා ඒ කෝටුවම බූරුවගේ පිටේ පසුපස්සේ ගැට ගහනවා. So the front of the stick is about 2 foot in front of the donkey's head. ඒ හින්දා තමන් බූරුවගේ හිසට ඉහළින් ඒ කෝටුව ටිකක් ඉස්සරහට යනකම් තියෙනවා අඩි 2ක් විතර. On the end of that stick you tie a string. On the end of the string you tie a carrot. ඒ කෙළවරේ නූලක් ගැට ගහලා ඉදිරියෙන් කැරට් අලයකුත් ගැට ගහනවා. Because donkeys like carrots. මොකද බූරුවෝ කැමති කැරට් වලට. And so the donkey sees the carrot 2 foot in front of him. මේ බූරුවව දකින්න අර කැරට් අලය අඩි 2ක් විතර ඉස්සරහින් තියෙන Tamante ඉස්සරහින්. The donkey likes carrots, so the donkey moves towards the carrot. මේ බූරුව කැමති ඒ කැරට් අලයට ඒ දෙහයට ඊළඟට නැමිනව බූරුවව කැරට් අලය අල්ලගන්න. But because the carrot is on the end of a string, which is on the end of a stick, which is tied to the donkey's back, when the donkey moves, so does the carrot move. මේක තියෙන්නේ ලී කැබැල්ලේ කෙළවරම නිසා බූරුවට ඒක අල්ලගන්න බෑ. ඒ බූරුවා ඒක අල්ලගන්න යනවත් එක්ක තව තවත් ඈතට යෑමයි වෙන්නේ. And even if the donkey runs, the carrot is always around 2 feet in front of his mouth. කොච්චර වේගෙන් බූරුවා දිව්වත් අර කැරට් අලේ තියෙන තවත් අඩි 2ක් එහායිමයි හැම වෙලාවකම. It's running. Still never catches the carrot, but the owner of the donkey gets the donkey by that method to pull the carts laden with goods or laden with people. බූරුව ඒ විදිහට දුවලා කොහොම හරි කැරට් අලේ අල්ලගන්න බැරි වෙනවා. නමුත් ඒ බූරුවගේ අයිතිකාරයට පුළුවන් වෙනවා බඩු ටික හරි මිනිස්සු හරි ඉන්න ඒ කරත්තය ඉස්සරහට බූරුවගේ මාර්ගයෙන් ඉදිරියට අරගෙන යන්න. And they get donkeys to actually to move. Carrot in front of you, you go towards the carrot, but he never catches the carrot. You are all donkeys. ඔබ ඔක්කොමත් මේ වගේ බූරුවෝ. There is enlightenment, jhana, nimitta right in front of you. ධානය, රහත් භාවය, නිමිත්ත ඔක්කොම ඉස්සරහ ඔබේ ඉස්සරහ තියෙනවා.
What do? You move forward and nimitta moves forward. ඔබ මොකද කරන්නේ? ඔබ ඉස්සරහට යනවා. ඒ නිමිත්තත් ඊළඟට ඉස්සරහට යනවා. You can't quite get it. It's very close to you sometimes. ඔබට ඒ ලබා ගන්න බෑ. ඔබට ගොඩක් ආසන්නයි. නමුත් එය ඔබෙන් ඈත් වෙනවා. Have you ever been there? The nimitta is there and you just try and get it and it moves away from you. Or jhana, it's almost there and you move towards it and it goes away from you. Or even enlightenment. නිමිත්ත ධාන මේ ඔක්කොම ඔබෙන් ඈත් වීමයි වෙන්නේ. නිවනත් එහෙමයි. මේ හැම දෙයක්ම ඔබ අල්ලගන්න යනවා ඔබෙන් තව තවත් ඒව ඈත් වෙනවා. Nibbana itself, sometimes you feel you're so close. You can see it 2 feet in front. You move towards it and it moves away from you. ඔබට අඩි දෙකක් ඉස්සරහින් ඒව තියෙන ඔබට පේනවා. නමුත් ඔබ එය අල්ලන්න යනකොට තවත් ඔබෙන් ඈත් වෙනවා. That's the nature of Nibbana. නිවනෙහි ස්වභාවය එයයි. But there is a way of catching the carrot. ඒත් මේ කැරට් තලය අල්ලා ගැනීමේ ක්‍රමයක් තියෙනවා. The way of getting nimittas, jhanas, maggaphala. නිමිති ධාන මගඵල ලැබා ගැනීමේ ක්‍රමය. If you think about it, it's quite easy to do. ඔබ ඒ ගැන හිතනවා නම් එය කිරීම හරි පහසුයි. The donkey's been running for many years. මේ බූරුව අවුරුදු ගණනාවක් දුවමිනුයි හිටියේ. No matter how fast that donkey runs, the carrot is always 2 foot in front of his mouth. කොච්චර වේගින් මේ බූරුවව දිව්වත් කැරට් තලයේ තියෙන්නේ අඩි දෙකක් ඉස්සරහින්. But one day the donkey hears the great Dhamma teaching. එක දවසක්දී බූරුවට අහන්න ලැබෙනවා හොඳ ධර්මයක්. And the donkey stops. Stops still. ඊළඟට කරන්නේ බූරුවව නතර කිරීම, නතර වෙනවා ඉදිරියට යෑමෙන්. What happens to the carrot? ඊළඟට කැරට් තලයට මොකද වෙන්නේ? Goes further away. එය තව දුරටත් ඈතට යනවා. Soon the carrot is 4 foot away from the donkey's mouth. තව අඩි 4කට විතර ඈත් වෙලා තියෙනකොට මේ කැරට් තලය බූරුවගේ කටින් Further than it's ever been before. කවදාවත් වෙච්ච නැති දෙයක් වෙනවා. What happens when you let go? Sloth and torpor, restlessness, it gets worse than before. ඔබ දන්නවා ඔබ නොසන්සුන්කම ඒ වගේම තීන මිද්දය වගේ දේවල් ඔබ අතහරින්න යනකොට ඒව තව දුරටත් වැඩිවීමයි වෙන්නේ. You think that this is not working. ඊළඟට ඔබට හිතෙන්න ගන්නවා මෙය ප්‍රතිඵලදායක නෑ කියලා. Jhana is even further away. ධානය හිම තවත් ඈතයි. You put forth effort, and that's when the donkey starts running again and spores off. ඊළඟට ඔබ තව උත්සාහයක් යොදන්න ගිහිල්ලා අන්න බූරුව නැවතත් දුවන්න ගන්නවා වගේ ඔබේ ව්‍යායාමයේ නැවත දෙයක් පස්සේ දිවීම බවට පත් වෙනවා. Stand still. Don't move. Be patient. නිශ්චලව ඉඳගෙන සසල වෙන්නේ නැතුව, චංචල වෙන්නේ නැතුව සම්පූර්ණයෙන්ම නිසල්මනේ ඉන්නයි අවශ්‍ය වෙන්නේ. Because the carrot goes 4 foot away, further than it's ever been in your life. ඔබේ ජීවිතේ කවදාවත් නැති විදියට අඩි 4කට ඈත් වෙනවා අර කැරට් තලය අඩි 2කට තිබිච්ච එක. But then something very strange happens. ඒ වෙලාවට හරි අමුතු දෙයක් වෙනවා. The carrot starts moving towards you. ඒ කැරට් තලය ඔබ වෙත එන්න පටන් ගන්නවා. And you're not doing anything, you're just sitting there. ඔබ කිසිවක් කරන්නේ නැහැ. ඔබ එහි ඉඳගෙන ඉඳීම විතරමයි කරන්නේ. And soon the carrot is in its usual place, 2 foot in front of you. But now the carrot's coming towards you. දැන් අඩි 2කට විතර ආසන්න වෙලා තියෙන්නේ ඔබ හිටගෙන හෝ ඉඳගෙන ඉන්න වෙලාවට. දැන් කැරට් තලය ආසන්නයි ඔබට. And soon it comes so close towards your mouth. ඉක්මනටම ඔබේ කට ළඟටම එනවා කැරට් තලය. All you need to do is open the door of your mouth, like open the door of your heart. Thank you very much. ඊළඟට කරන්නේ මොකද්ද ඔබ මුඛයේ දොර විවෘත කරලා එහෙම නැත්නම් හරියට ඔබේ හදවතේ දොර විවෘත කරනවා වගේ එය හපලා කන එක. That's how donkeys catch carrots if they're ඒ විදිහටයි බූරුවන්ට කැරට් අල්ලගන්න පුළුවන් වෙන්නේ. smart. They ඒගොල්ලෝ run දක්ෂ නම් ඒ විදිහයි කරන්නේ. fast and then they stop. Carrot goes away, back again in the mouth. Done. They got the carrot. ඒගොල්ලෝ නතර කරපු ගමන් කැරට් තලේ ඈතට ගිහිල්ලා ආපහු තමන්ගේ ළඟට එනවා. අන්න එතකොට ඒගොල්ලන් දක්ෂ වෙනවා. And that's a very accurate story of how Maggapala happens. එය මාර්ගඵල
සිදුවෙන ආකාරය පිළිබඳව ඉතාම නිවැරදි කතාවක්. You go chasing Magapala. So one, so one, so one. I want to be so one. And so many of you, I was told, came to this retreat. You want at least so one. Maybe jhana, or you can ask for your money back. Please know you can ask for your money back. You won't get it back, but you can always ask. බොහෝ වෙලාවට ඔබ සෝවන් කිය කිය දෙයක් ලබා ගන්න උත්සාහ කරනවා නමුත් ලැබෙන්නේ නැහැ. ඔබට පුළුවන් මේ භාවනා පුහුණුවේදී සෝවන් උනේ නැත්නම් සල්ලි ආපහු ඉල්ලන්න ඔබට ආයෙ ලැබෙන්නේ නැහැ. ඒත් ඉල්ලන්න පුළුවන්. And they go chasing and chasing and chasing and chasing. That's called craving, running after things. ඊළඟට ඔබ පස්සේ දිවීම දිගටම කරනවා ඔබ වෙහෙසටපත් වීමයි වෙන්නේ. Of course, you never get anything. කිසිවක් ඔබට ලැබෙන්නේ නැහැ. But the Buddha told Angulimala, stop Angulimala. බුදුහාමුදුරුවෝ අඟුලිමාලට කියනවා නතර කරන්න අඟුලිමාල කියලා. He stopped. ඔහු නතර කළා. Things went even more crazy, went further away. දේවල් තවත් ඈත් වුණා. තවදුරටත් උමතුභාවය වැඩි වුණා. නමුත් Then all of the stages of enlightenment, the jhanas, nimittas, they all started coming towards Angulimala. ඊළඟට ධාන නිමිති මේ ඔක්කොම රහත් භාවය සෑම දෙයක්ම තමන් වෙතට එන්න පටන් ගත්තා. And he became Arhat. ඔහු මුඛය ඇරලා ඒ කට ඇරලා ඒ ඵල වින්දා. රහත් භාවයටපත් වුණා. Now instead of grasping, we let go. ඇල්ලීමට වඩා අපි අතහරිනවා. Now I mention that's a very beautiful simile, because when you first let go, it seems your mind is not as stable as it was before. When you මේ උපමාව මම ලස්සන උපමාවක් විදියට දේශනා කළා. මේ අතහැරීම කරනකොට ඔබ ඉස්සෙල්ලාම වතාවට තිබුණට වඩා දරුණු වෙනවා හිතේ චංචල භාවය. පස්සේ නිශ්චල වෙන්න පටන් ගන්නවා. That is natural. In the same way, when I hold that glass up and put it down, if you notice, I remarked, when you first put it down, it moves more than normal. ඔබට මතක ඇති අර වතුර වීදුරුව පිළිබඳ උපමාව. වතුර වීදුරුව අතට අරගෙන ආපිට පැත්තකින් තියෙනකොට තිබුණට වඩා චංචල වෙලා නැවතත් නිශ්චල වෙන්න පටන් ගන්නෙ. That's natural. So when you do එය ස්වාභාවිකයි. letting go, you have to wait for a while. ඔබ අතහැරීම කරනකොට ටිකක් ඉන්න වෙනවා. බොහොම ඉවසීමෙන්. The mind will have more sloth and torpor, more restlessness than normal. තිබුණට වඩා තීන මිද්දයත් ඒ වගේම නොසන්සුන්කමත් ඔබ තුල තියෙන්න පුළුවන්. But if you continue letting go, if you continue being still, stopping, you'll find that the glass of water gets more and more still. If you stop long enough, the carrot starts to come towards you. And that's the only way you can catch that carrot. ඔබ අතහැරියතින් වතුර වීදුරුව නිශ්චල වෙනවා. අල්ලගෙන හිටියේ නැහැ. අතහැරීමේදී වතුර වීදුරුව චංචල වෙලා දැන් නිශ්චල වෙනවා. කැරට් තලයත් ඒ වගේ. කැරට් තලයත් ඔබ නතර වුණ නිසා ඔබ ළඟටම ආවා. By stopping, being still. නතර කිරීමෙන්, නිශ්චල වීමෙන්. The only way you can be still is to let things go. ඔබට නිශ්චල වෙන්න තියෙන එකම ක්‍රමය අතහැරීමයි. It's a beautiful way, and the effort has to be, together with mindfulness, to see where you are attaching, where you are grasping, where you are doing things. ඔබේ උත්සාහය තියෙන්න ඕන සිහියත් එක්ක එකතු වෙලා කොහෙද ඔබ ඇලෙන්නේ, කොහෙටද ඔබ ග්‍රහණය වෙලා තියෙන්නේ කියලා දකින්න. It's always because you're a sense of controller, of a doer, someone in charge, always driving your car. If you're not actually driving the car, you may be what we call in the West being back seat driver. ඔබ බොහෝ වෙලාවට යම් කිසි පාලකයෙක් නම් ඔබේ වාහනය ඔබ අරගෙන යන කෙනා නම් මේක අපි බටහිරදී කියන්නේ බැක් සීට් ඩ්‍රයිවර් කෙනෙක් වෙනවා. පිටුපස ආසනයේ ඉඳන් රියදුරාට උපදෙස් දෙන කෙනෙක්. I once went to visit my family and the monks in England. මගේ පවුලේ ඇත්තොත් ඒ වගේම එංගලන්තේ ඉන්න
යහළු හාමුදුරුවරුත් බැහැ දකින්න මම එංගලන්තයට ගියා එක වතාවක්. When I landed at Heathrow, I was picked up by a Sri Lankan girl. මං හීත්‍රෝ වල බැස්සට පස්සේ ගුවන් යානයෙන් ලංකාවේ ගැහැණු ළමෙක් ආවා මාව රැගෙන යන්න. Her son was a driver. ඇගේ පුතා රියදුරෙක්. I was sitting in the passenger seat. මම ඉඳගෙන හිටියේ රියදුරාගේ ළඟ ආසනයේ. And the Sri Lankan woman was in the back seat. මේ කාන්තාව පිටුපස ආසනයේ හිටියේ. And we drove from Heathrow Airport to Bromley in Kent. Maybe මේ හීත්‍රෝ එයාපෝට් එකකින් කෙන්ට් වල තියෙන බ්‍රැම්ලි දක්වා අපි රිය පදවාගෙන ගියා. about an hour and a half's journey. පැයක් හෝ පැය එකහමාරක වගේ ගමනක්. And throughout the whole journey, she was giving instructions to her son. Don't drive too fast, keep to the left. මේ ගමන පුරාවටම අර කාන්තාව පුතාට කියනවා වේගෙන් යන්න එපා, වමෙන් යන්න. Don't overtake. Do this way. This is a much better way. Don't go. ඕවර්ටේක් කරන්න එපා. වෙනත් වාහන පහු කරගෙන යන්න එපා. අර පාරෙන් යන්න එපා. මේ පාරෙන් යන්. She was back seat driver. ඇයට තමයි කියන්නේ බෑක් සීට් ඩ්‍රයිවර්. පිටුපස ආසනේ ඉඳන් රියදුරු වැඩේ කරන කෙනා. Control freak. පාලනය කිරීමේ අධිපතිකම කිරීමේ මනස. Now, even if you let go, you have to make sure you're not back seat driver. ඔබ අතහැරීමේදීත් බොහොම හොඳ විශ්වාසයක් ඔබ තුළ තියෙන්න ඕන ඔබ මේ පසුපස ආසනෙන් ඉඳන් ඩ්‍රයිවිං කරන කෙනෙක් නෙමෙයි කියලා. You let things be, you let things go. ඔබ තියෙන දේවල් වලට තියෙන්න දෙනවා යන්න අතහරිනවා. Now, you're going to get to the destination sooner or later. You ඔබ just කොහෙම ගියත් ඉක්මනින් හරි පස්සේ හරි තමන්ගේ ගමනාන්තයට යනවා. sit down and shut up. ඉඳගන්න කට පියාගන්න. As I said this afternoon, when you're going in the bus back to Colombo, ඒ හින්දා මේ හැන්දෑවේ කොළඹට අපිට යනකොට don't shout at the driver. රියදුරාට කෑ ගහන්න එපා. Don't ask the driver, go fast, go slow. Don't do this, do that. වේගෙන් යන්න හිමින් යන්න කියලා රියදුරාට කියන්න යන්න එපා. මෙහෙම කරන්න අරම කරන්න කියලා කියන්න එපා. Don't be a backseat driver. ඒ හින්දා පසුපස ආසනේ රියදුරෙක් වෙන්න එපා. Once you're in that bus, you can sit down and totally relax. ඔබ බස් එක ඇතුළට ගොඩ වුණාට පස්සේ සම්පූර්ණයෙන්ම ඉඳගෙන නිශ්චල වෙන්න පුළුවන්. The bus will take you to the destination. බස් එක ඔබ අරගෙන යයි අවශ්‍ය තැනට. You don't have to drive. ඔබට අවශ්‍ය වෙන්නේ නැහැ වාහනේ එලවන්න. That's the same thing in meditation. භාවනාවේදීත් එය ඒ විදියමයි. Once you sit down on your seat and you make your body comfortable, you don't have to do anything more. ඔබ ඔබේ ආසනේ හොඳට ආසනේ ඉඳගත්තට පස්සේ වෙන කිසිවක් කරන්න නෑ. ඔබට තියෙන්නේ නිකන් ඉන්න. Sit down and shut up. හිඳ ගන්නවා, කට පියා ගන්නවා. And let go. Be peaceful. අතහරිනවා, සාමය ඇති කරගන්නවා. Don't do anything and see what happens. කිසිවක් කරන්න එපා. මොකද්ද වෙන්නේ කියලා බලන් ඉන්න. That is the best way. ඒ තමයි හොඳම ක්‍රමය. It takes a lot of patience. ඒකට අවශ්‍යයි බොහෝ ඉවසීමක්. So much patience that people don't have, which is why, okay, you can do a little bit of effort in the beginning. That doesn't හොඳ ඉවසීමක් නැත්තම් ඔව් කමක් නෑ ඔබට පුළුවන් ටිකක් උත්සාහය ඇති කරන්න මුලදී. really disturb the meditation too much. එය ඒ වෑයම භාවනා පුහුණුවට වැඩිපුර බාධා වෙන එකක් නොවේ. So it's advisable not to, but if you really want to, එය නොකර සිටීම තමයි වැඩිපුරම හොඳ. නමුත් ඔබට අවශ්‍ය නම් okay, do a little bit of effort in the beginning, just to මුලදී ටිකක් උත්සාහ කරාට කමක් නැහැ. watch the breaths and just to stop the crazy mind, just to හුස්ම රැල්ල දිහා බලන් ඉන්නවා. උමතු මනස ටිකක් නිශ්චල වෙනකන් wake yourself up. Okay, if you really want තමන්ම අවදි වෙනවා ඔබට අවශ්‍ය නම්. to, but the deeper you get in meditation, the more you have to let things be.
ඔබ භාවනාවේ ගැඹුරට යන්න යන්න බොහෝ වෙලාවට ඔබට කරන්න තියෙන්නේ ඔහි දේවල් තියෙන්න දෙන එකයි. The more you just have to take away this controller. මේ පාලකයා ඈත් කරන්න ඕනේ. A lot of the meditation, the mindfulness, is actually seeing how you control things. භාවනාවේ බොහෝ දේවල් අතර එකක් තමයි කොහොමද ඔබ මේ මනස පාලනය කරන්නේ කියලා අවබෝධ කර ගැනීම. How you grasp, attach, manipulate and manage. කොහොමද ඔබ අල්ලගන්නේ, ඇලෙන්නේ, දේවල් සකස් කරන්නේ, සැලසුම් කරන්නේ. Meditation. එය භාවනාවේදී ඉගෙන ගන්න පුළුවන්. Instead of standing back or rather sitting like in the seat of a bus and just letting things happen. පිටුපසින් ඉඳගෙන බස් එකක වගේ ඔහේ වෙන දෙයක් වෙච්චාවේ කියලා බලන් ඉඳීමයි කරන්න තියෙන්නේ. You know, there's that wonderful sutra in the Anguttara Nikaya. අංගුත්තර නිකායේ හරි ලස්සන සූත්‍රයක් තියෙනවා. Where it said, I think it started off with experiencing suffering. ඒ සූත්‍රයේ කියනවා ඒ පටන් ගන්නේ දුක පිළිබඳව විස්තර කරමින් One who experiences suffering, they don't need to make the decision, they don't need to think or determine, oh, may I have faith, pamoja. Because the faith will come, because you experience suffering, you know this is the Buddha's teachings, the Buddha was right. බොහෝ වෙලාවට ඔබට කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේ දුකෙන් මිදේවා කියලා පමෝචයන් කියන එක එය නිකම්ම සිද්ධ වෙන දෙයක්. ඒ ගැන අදිෂ්ඨානයක් කරන්නවත් බලාපොරොත්තුවක් ඇති කරගන්නවත් අවශ්‍ය නැහැ. For someone who has pamuja, they don't need to think or to will, oh may I experience piti. මේ සිත ප්‍රමෝදයට පත් වෙච්ච අය මට ප්‍රීතිය ලැබේවා කියලා හිතන්න ඕන නැහැ. It comes as a natural result, dhammata. එය ධර්මතාවයක් විදියට, ස්වාභාවික ප්‍රතිඵලයක් විදියටම ඔබට ලැබෙනවා. And for those who have piti, you don't need to make the decision or the choice. Oh, may my body be tranquil, because tranquility happens as a natural result of piti. ඊළඟට කිසිම වෙලාවක ඔබට අවශ්‍ය වෙන්නේ මගේ සිත සමාධියටපත් වෙන්න කියලා හිතන්න. ඒක ස්වාභාවිකව ප්‍රීතියේ ප්‍රතිඵලයක් විදියට සිදුවෙන දෙයක්. For someone who is tranquil in body and mind, they don't need to think or to make an adhisthana, oh may I experience sukha, because sukha comes as a natural result, it's dhammata. ප්‍රීතිය තියෙන අයට අවශ්‍ය වෙන්නේ නැහැ අදිෂ්ඨාන කරන්න සුඛය ලැබෙන්න කියලා. සැපය එය ප්‍රීතිෙහි ප්‍රතිඵලයක් විදියට, ධර්මතාවයක් විදියටම ඔබට ලැබෙනවා. And someone who has sukha, you don't need to resolve, to decide, to make an adhisthana, oh may I be still, experience samadhi, because stillness happens as a natural result. ඒ සමාධිය ලැබෙන්න කියලා සුඛය තියෙන අය අදිෂ්ඨාන කරන්න ඕනේ නැහැ. සමාධියත් ස්වාභාවිකව ඔබට ලැබෙනවා. For someone who is still, has samadhi, you don't need to decide to make a resolution, oh may I see things as they truly are, it happens as a natural result. සමාධිය තියෙන අයට, නිශ්චල භාවය තියෙන අයට අවශ්‍ය වෙන්නේ නැහැ හිතන්න අදිෂ්ඨානයක් තමන්ට ඇත්ත ඇති සැටියෙන් දකින්න ලැබේවා කියලා. එය ස්වාභාවිකවම සිදු වෙනවා. For those who see things as they truly are, you don't need to make a resolution, oh may, I think it goes viraga or vimutti, I forget, but anyway, this is where the enlightenment happens afterwards. ඒ සමාධිය තියෙන ඊළඟට හිතන්න ඕනේ නැහැ. යථාභූත ඥාන දර්ශනය කියන්නේ ඇත්ත ඇති සැටියෙන් දැකීම තියෙන අයට අවශ්‍ය වෙන්නේ නැහැ. රහත් භාවය, විරාග නිරෝධය වගේ පිළිවෙලට ඒක විස්තර කරලා තියෙන සූත්‍රයේ මෙහෙම වෙන්න කියලා අංගුත්තර නිකායේ. නමුත් එහෙම හිතන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ස්වාභාවිකවම සිද්ධ වෙනවා. You've seen things they truly are. The point of that very unique and brilliant sutta was to show it was a natural process. මේ සූත්‍රයෙන් අපිට කියන්නේ මේ හැම දෙයක්ම ස්වාභාවිකවම සිදු වෙනවා කියලා දෙන එක. You don't have to get involved. In fact, when you do get involved, you disturb the process. ඔබට අවශ්‍ය වෙන්නේ කිසිවක යෙදෙන්න. ඔබ එහෙම කරන්න යනවා නම් ඔබ ඒ ක්‍රියාවලියට බාධා කරන එකයි කරන්නේ. The process is one of letting go and seeing that when you do let go, it actually works. මේ කාර්යාවලියේදී ඔබ අතහැරීමයි කරන්නේ සැබෑ ලෙසම.
And as I mentioned, to give this more textual authenticity, again, one of my favourite sutras will always be the Anatalakkhana Sutta. තවදුරටත් ත්‍රිපිටකයෙන් උපමාවක් කියනවා නම් උදාහරණයක් කියනවා නම් ඔබේ විශ්වාසය වැඩි වෙන විදියට අනත්ත ලක්ෂණ සූත්‍රය මගේ කැමැතිම සූත්‍ර වලින් එකක්. And I emphasize this on the retreat. Look at that. It's a brilliant sutta. Reflect. භාවනා පුහුණුවලදී මම අවධාරණයෙන්ම කියන්නේ බලන්න මේ සූත්‍රය. ඒ තරම්ම ලස්සනයි. On it again and again and again. නැවත කියවන්න. Because that was a sutta which created the first 5 arahats. මොකද මේ සූත්‍රයෙන් තමයි පළවෙනිම රහතන් වහන්සේලා 5 දෙනා බිහි කළේ. And I can imagine just them hearing it and understand. එය ඇහුව ගමන් ඔබට හිතා ගන්න පුළුවන්. So the 5 khandhas, rupa, vedana, sanya, sankhara, vinyana, is anatta. If it පංචස්කන්ධය රූප වේදනා සංඥා සංඛාර විඥාන මේවා අනත්තයි. මේ අනත්ත පිළිබඳව කියවෙන්නේ. was a self, it wouldn't be an affliction. If it was a self, you could actually say, oh, may my rupa khandha be like this, oh, may it be like that. But you can't do that. එය ඔබේ නම් එය ආත්ම නම් ඔබේ නම් අනත්ත නොවේ නම් ආත්ම නම් ඔබට කියන්න පුළුවන් රූපය මගේ මා කියන විදියට තියෙන්න කියලා. ඔබට එහෙම කරන්න බෑ. It's impossible. Oh, may my vedana be like this. Oh, may my vedana be like that. මගේ වේදනාව මෙහෙම වේවා. මගේ වේදනාව අර විදියට වේවා කියලා ඔබට ඔබේ නම් එය කරන්න පුළුවන්. ඒත් එහෙම කරන්න බෑ. Oh, may I always only have happiness and no pain. මට සැපේ විතරක් ලැබේවා වේදනාවක් නොවේවා එහෙම කියන්න කිව්වට කෙරෙන්නේ නැහැ. You can't do that. Because ඔබට ඒ කරන්න බෑ. vedana is not yours. It's not a self. ඒට හේතු වේදනාව ඔබේ නෙමෙයි. එය ආත්ම වශයෙන් ගන්න බෑ. It's out of control. එය පාලනයෙන් තොරයි. And oh, may my perception be like this and not like that. මගේ සංඥාව මෙසේ වේවා අර විදියට වේවා. Your perception is out of your control. It doesn't belong to you. ඔබේ සංඥාව ඔබට අයිති දෙයක් නෙමෙයි. ඔබේ පාලනයෙන් තොරයි එය. Oh, may my sankhara be like this and my sankhara not be like that. මගේ සංස්කාර මෙහෙම වේවා අරම නොවේවා. It can't be done. Nalabati. එය කොහෙත්ම වෙන්නේ නැහැ. නලබති. It's impossible. එය කොහෙත්ම විය නොහැකි දෙයක්. And oh, may my consciousness be like this. May my consciousness not be like that. මගේ විඥානය මෙහෙම වේවා අරම නොවේවා. Oh, may I be conscious of nimittas. Oh, may I be conscious of jhanas. මම නිමිති පිළිබඳව ධ්‍යාන පිළිබඳව සිහිය ඇති කරගනීවා. Oh, may I be conscious of maggaphala. මාර්ගඵල පිළිබඳව සිහියෙන්ම හිඳීවා. The Buddha is saying that cannot be done. බුදුහාමුදුරුවෝ දේශනා කළා ඒවක් එහෙම කරන්න බෑ කියලා. These things don't belong to you. මේ දේවල් ඔබට අයිති නෑ. He said, let them go. ඒවා අතහරින්න. And then all these things happen. එතකොටයි මේ හැම දෙයක්ම වෙන්නේ. Do you see your mistake? ඔබ ඔබේ වරද දැක ගන්නවා. Even in meditation, we make aspirations. භාවනාවේදීත් අපි මේ විවිධ අදිෂ්ඨානයන් ඇති කර ගන්නවා. We want, oh, may my vedana, my mind, my consciousness be like this and be like that. අපි නමුත් එය ලබන්නේ නැහැ. අපේ වේදනාව ඊට පස්සේ සිහිය ඊළඟට ඒ හැම දෙයක්ම මෙහෙම වෙන්න අරම වෙන්න මනසට කියනවා. නමුත් වැඩක් වෙන්නේ නැහැ. And the Buddha said, monks, you're wasting your time. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි ඔබ කාලය නාස්ති කරනවා පමණයි. It cannot be done. එය කොහෙත්ම වෙන්න කරන හැකි දෙයක්. It cannot be done. විය නොහැකිම දෙයක්. It cannot be done. විය නොහැකිම දෙයක්. So when you understand that sutta, ඒ සූත්‍රය ඔබ තේරුම් ගන්නකොට and you accept it, it means that what rupa is just rupa, just leave it alone. එතකොට ඔබ තේරුම් ගන්නවා රූපය කියන්නේ රූපයමයි. ඔහි අය තියෙන්න දෙනවා. Vedana, sanya, sankhara,
Vijnana. වේදනා සංඥා සංඛාර විඥාන Vijnana is just vijnana, just leave it alone. මේ විඥානයේ තමයි ඔහේ එය අතහැරිනවා තියෙන්න දෙනවා. You understand the teaching to Bahya? බාහියගේ ඉගැන්වීම තේරුම් ගන්න. In the scene, it's just a scene, that's all. දැකීම තුල දැකීම පමණයි එච්චරයි. Big deal, leave it alone. ලොකු ගනුදෙනුවක් ඔහේ අතහැරීම. In the felt, in the sense, sorry, it's not in the felt. In the seen, in the heard, in the sensed, in the cognized, it's just cognized, that's all, leave it alone. ඊළඟට දැනීම් තුල ඊළඟට විඥාණයෙන් ගන්නා දේවල් තුල මේ හැම දෙයකම සංජානනයන් හැම දෙයක්ම තුල ඒව එපමණයි ඔහේ අතහරිනවා. අසූ දෙයක් පමණයි දැනුණු දෙයක් පමණයි. Jhanas, nimittas, magapala, leave it alone. ධ්‍යාන නිමිති මගපල අතහරිනවා ඔහේ තියෙන්න දෙනවා. So if you realize that is magapala. ඔබ ඒ තේරුම් ගන්නවා නම් අන්න එයයි මාර්ගඵලය වෙන්නේ. If you try to attain it, try to seek for it, try to run after the carrot, it never comes to you. ඔබ උත්සාහ කරනවා නම් එයට ඇතුල් වෙන්න එය ලබා ගන්න කවදාවත් ඔබට ලැබෙන්නේ නැහැ. If you let it go, give up, let go, abandon, renounce. I don't mean renouncing just your money and your possessions. I mean renouncing the whole lot. Renounce the 5 khandhas. ඔබට තියෙන පංචස්කන්ධය අතහරින්න. ඔබේ මුදල්වත් වෙන මොනවාක්වත් නෙමෙයි, Tamanට අයිති දේවල්වත් නෙමෙයි, අභිනිෂ්ක්‍රමණය කරන්න ඕන අතහරින්න ඕනේ ඔබේ මේ පංචස්කන්ධය. To hell with these 5 khandhas. They're a pain in the ass. They are, aren't they? Your body. There's how much pain and difficulty it's given you. මොනවද මේ පංචස්කන්ධයෙන් තියෙන්නේ? පස්සපැත්තේ තියෙන වේදනාවක් වගේ මේක. Getting colds and sickness when you're about to do a wonderful retreat. Why can I get the cold afterwards, not during the retreat? And මේ සීතල දැනීම ආදී දේවල් ඇයි භාවනා පුහුණුවෙන් පස්සේ මට මේක ගන්න බැරිද? මේ මෙතනින්ද බැරිද? භාවනා පුහුණුව ඇතුළත ඇයි මට මේවා තියෙන්නේ කියලා ඔබ හිතනවා. එහෙම වෙන්නේ නැහැ. Vedana, all these pains and aches in the body, you know. වේදනා සියලුම මේ ශරීරයේ තියෙන වේදනාවල්. The last couple of days I had a back pain. පිටිපස්සේ වේදනාවක් තියෙනවා කොඳුයට පෙළිය. It's gone now. I never tell people if I got a pain, because I tell people I've got sick. එය දැන් ගිහිල්ලා තියෙන්නේ. බොහෝ වෙලාවට මම කියන්නේ නෑ මම මේ වේදනාවක් ගත්ත කියලා. මම කියන්නේ ඒගොල්ලන්ට මට අසනීපයි කියලා. I get all this medicine. I know what it's. අර වේදනාව තියෙනවට වඩා ලෙඩ වෙලාය කියලා කිව්වට පස්සේ වැඩිපුර බෙහෙතුත් හම්බ වෙනවා. It's like they all come up to you and tell you, Ajahn, Brahm or Bhante, you must take this medicine. It's very, ඒ ඔක්කොම ඇවිල්ලා මට කියනවා ස්වාමීනි මේ බෙහෙත් ගන්න. very good. මේ හැම බෙහෙතක්ම ගොඩක් හොඳයි. And being a kind monk, I say, okay. And then someone else comes up, take this medicine, it's Ayurvedic, it's very good. Take this medicine, it's herbal, it's very good. Take this medicine. තව කෙනෙක් ඇවිල්ලා කියනවා මේ බෙහෙතුත් ගන්න මම තමයි මේ බෙහෙත කියන්නේ මේක මට බොහොම හොඳට වැඩ කරනවා ඒකත් ගන්න කියනවා. තවත් කෙනෙක් ඇවිල්ලා කියනවා මේක ශාකසාර වලින් හදපු එකක් මේකත් හොඳයි. ආයුර්වේද බෙහෙතක් ගෙනල්ලා තව කෙනෙක් කියනවා ඒකත් ගන්න කියලා. මමත් බොහොම කරුණාවෙන් හොඳයි කියලා ඉන්නවා. It's chemical, it's very good. රසායන වලින් තියෙන එකක් මේකත් හොඳයි කියලා කියනවා. And I end up agreeing to take all this medicine. මටත් එපා වෙනවා මේ හැම බෙහෙතක්ම ගන්න එකඟ වෙලා. I have to take it because I have to, keep my precepts of keeping promises, and that really makes me sick. මම පොරොන්දු වෙච්ච විදියට මේක ගන්න ඕන නිසා ශික්ෂාවන් තියාගන්න ඕන නිසා සිල්පද කඩන්නත් බැරි හින්දා මට මේ බෙහෙත් ගන්න වෙනවා. තව දුරටත් මම ලෙඩ වෙනවා. So as a senior monk, if I'm sick, I hide it. ලොකු හාමුදුරුවෝ වහන්සේ නමක් විදියට මම කරන්නේ මම ලෙඩ වෙලා ඉන්නවා නම් මම ඒ ලෙඩය හංගනවා. As best I possibly could. Otherwise you'll පුළුවන් තරම්. all give me medicines. එහෙම නැත්නම් ඔබ කවුරුත් ඇවිල්ලා මට බෙහෙත් දෙනවා. So this body, may my Vedana be like this, my Vedana, but I can't do that. Can you do that? මේ ශරීරයේ වේදනාවල් මේ වේදනාව මෙහෙම වෙන්න අරම වෙන්න කියලා ඔබට කියන්න පුළුවන්ද?
totally impossible. So I just, okay, Vaden, you do what you want. I'm not going to get involved with you. You can ache, you can be happy, you can have energy, you can be dull. Your problem, not mine. ඔබට වේදනාව දැනෙන්න පුළුවන්, සතුට දැනෙන්න පුළුවන් මොනම දේ වුණත් ඔබේ නෙමෙයි. ඔබ ඔහි අතහරිනවා ඒක. Belong to me. ඒවා අපිට අයිති නෑ. This is called letting go. මේකට තමයි කියන්නේ අතහැරීම කියලා. So Vedana comes, Vedana goes. It's just Vedana. Leave it alone. වේදනාව එනවා, වේදනාව යනවා. ඔහේ ඒකට ඉඩ දෙන්න, ඔහේ යන්න දෙන්න. Sanya perceptions of nimittas or perceptions of demons. I just සංඥාවත් එහෙමයි. නිමිත්ත පිළිබඳව සංඥාව, එහෙම නැත්නම් යකුන් රාක්ෂය පිළිබඳව perceptions. Or if you see this incredible demon, this demon Mara in this whole army come to take hold of you. මාරය පිළිබඳව සංඥාව මේ හැම බලයක්ම මාර සේනාව වුණත් ඔබව අල්ලගන්න එන්න පුළුවන්. They're just perceptions anyway. එයත් සංඥාවක් කොහොම වුණත්. Mara came and wanted to take over my mind. You can have it. I don't own it. මනස අල්ලගන්න ආව නම් මාරයට පුළුවන් අල්ලගන්න. මම ගණන් ගන්නෑ. Belong to me. It's yours. මට අයිති නෑ ඒක. In other words, perceptions you don't cling on to, you don't own, nothing to do with you. And sankharas, වෙන වචනකින් කියනවා නම් අපි අපේ කියලා හිතන්නේ නැත්නම් අල්ලගන්නේ නැත්නම් සංඥාව කොහෙත්ම ඔබත් සමග කරන්න තියෙන දෙයක් නෙමෙයි. සංස්කාර I mentioned a chetana, but thought is one of the sankharas. මම මේ චේතනා පිළිබඳව සඳහන් කරා. මේ සිතුවිලි කියලා කියන්නේ සංස්කාරවල එකක්. What a crazy thing thought is. It doesn't belong to me. How many මේ සිතුවිලි කොයිතරම් උමතු ඇති කරන දෙයක්ද? මගේ නෙමෙයි මේවා. years have you thought? Has it ever really got you anywhere? It just gives you headache. අවුරුදු ගණනාවක් සිතුවිලි ඇති කරා මොකක්වත් ලැබුණද ඒකෙන්? නෑ. That's all. Has it ever really got you enlightened through thinking? සිතලා කවුරුවත් නිවන් දැක්කේ නෑ. You know there are people who have got much sharper minds than anyone in this room. The great philosophers who've trained in the marvelous universities, they train themselves how to think so powerfully. ඔබ දන්නවා මේ කුටියේ ඉන්න මේ දැන් ඉන්න ඔබ අපි හැමෝටම වඩා හොඳට හිතන්න පුහුණු කරපු දාර්ශනිකයෝ ඉන්නවා. ඒ අය ඊටාම ශක්තිමත් සිතීම සම්බන්ධයෙන්. So clearly. They get enlightened? ඒගොල්ල නිවන් දකින්නවද? No way. They're a mess. ක්‍රමයක් නෑ. Yes, I've met those people. ඒගොල්ල නිකන් අවුල් ජාලයක්. මං මුණ ගැහිලා තියෙන ඒ වගේ අය. They're a total mess. They're crazy cases. ඒගොල්ල උමතු අය. They think so much, but they understand so little. ඒගොල්ල හිතනවා බොහෝ දුරට නමුත් තේරුම් ගන්නේ ටිකයි. So this thinking business, please see it for what it truly is. None of my business. It's just මේ හිතීම ගැන හිතන්න බලන්න මේක මගේ දෙයක් නෙමෙයි. අපිට කරන්න දෙයක් නැහැ සම්බන්ධව. the mind going crazy. I've actually seen people really going crazy, going mad, and they think so much. Most of you are just moderately crazy, but you're still crazy. Think. ඔබ යම් තරමකට උමතුයි තමයි හිතනවා නමුත් ඒ තරම්ම එක යම් මට්ටමකටයි තියෙන්නේ. ඒ හින්දා ගැටලුවක් නෑ. Think. But the Santamuni, the silent sage, මේ ශාන්ත මුනි නිශ්ශබ්ද මුනිවරයා poise, no thoughts, just experiencing. නිකම්ම අත්විඳිනවා විතරයි හිතන්නේ නෑ. The thoughts that don't belong to you, so don't buy into them. They're not me, not mine, not a self. They're none of my business. ඒ හින්දා ඒවට ඇතුල් වෙන්න යන්න එපා. සිතවිලි අපේ නෙමෙයි, මගේත් නෙමෙයි. මගේ විදියට ගන්න ගිහිල්ලා අමාරු වෙටෙන්න එපා. One of the great similes of the Buddha with thinking, I should have mentioned සිතීම සම්බන්ධ බුදුහාමුදුරුවන්ගේ ඉහළම උපමාවක්. this, but it's a great one. He said, just like a young man or a young woman, fond of adornments and finery, were going out. Suppose they were going out to dinner at an expensive restaurant, or they're going out to a party or a dance or a musical concert. තරුණ ගැහැණු ළමයෙක් පිරිමි ළමයෙක් මේ විවිධ මුදල් මිල මුදල් ආදී දේවල් වලට කැමති. ඒගොල්ලෝ යනවා විවිධ පාටි වලට සාදයන් වලට.
and you're dressed up with the best clothes and jewelry and makeup and aftershave if you're a guy. හොඳම ඇඳුම් වලින් ඇඳගෙන හොඳම ආභරණ පැළඳගෙන ඔබ ආෆ්ටර් ෂේව්ස් වගේ පාවිච්චි කරමින් පිරිමි ළමෙක් නම් And you go out there and you find actually that you've been put a garland, a necklace of dead dog carcasses around your. එතකොට ඒ සාදයට ගියාට පස්සේ ඔබේ ඇඟේ එල්ලලා තියෙනවා කියලා ඔබට පේනවා මැරිච්ච බලු කුණක්. Imagine that, just dressed up to go to a big party, and you find that somehow or other, you don't know how this happened, there's a necklace of carcasses of dead, rotting, stinking dogs around your neck. ඇඟේ ඕජාව වැగిරෙන කුණු ගඳ ගහන ඔබ දන්නේ කොහොමද ඒ බලුකුණ බෙල්ලේ එල්ලුනේ කියලා? කොහොම නමුත් ඒ සාදයේ මැදදී එහෙම දෙයක් ඔබට පේනවා. You would be disgusted. ඔබ පිළිකුලෙන් ඉවත් කරයි. You would be upset. ඔබට කලකිරීමක් ඇති කරවයි. You want to throw it off as soon as possible. ඔබට ඒ බලුකුණ හැකියක්මනින් ඉවත් කරන්නයි අවශ්‍ය වෙන්නේ. In that sutta, the Buddha said that's like putting thoughts around your beautiful chitta. ඒ ඔබේ බුදුහාමුදුරුවේ උපමාවෙදි කියනවා ඔබේ ලස්සන සිත වටේ සිතුවිලි දානවා වගේ තමයි මේක කියලා. Your beautiful pabasara pure chitta, your mind, when you put thoughts around it, that's comparable to putting the carcasses of dead, rotting dogs. මේ ප්‍රභාස්වර සිත වටේට සිතුවිලි දැමීම තුලින් කරන්නේ අර බලුකුණක් ඇඟේ එල්ලගත්තා වගේ, බෙල්ලේ එල්ලගත්තා වගේ දෙයක්. Beautiful mind. What a wonderful simile that is. කොච්චර ලස්සන උපමාවක්ද? The next time you think there's another dead stinking dog in my mind. ඊළඟ වෙලාවට ඔබ හිතනකොට යන්න බලුකුණක් ඔබේ හිතේ තියෙනවා කියලා. Throw these things out. So that's why these sankharas, they don't belong to me. And how do you throw those thoughts out? ඒ සංස්කාර ඔබට අයිති වෙන්නේ නැහැ. කොහොමද ඔබ ඒ සිතුවිලි ඉවත් කරන්නේ? None of my business. ඒ මගේ දෙයක් නෙමෙයි. They're none of my business. You don't worry about them. කාගේවත් නෙමෙයි. ඔබ ඒ ගැන දුක් වෙන්න යන්නෙත් නැහැ. Do you really worry about my thoughts? ඔබ මගේ සිතුවිලි ගැන කනගාටු වෙනවද? No, my thoughts are my thoughts. You just go away. මගේ සිතුවිලි මගේ. ඔබ සාමාන්‍ය ඉවත් වෙලා යනවා. You worry about this room. ඔබ මේ කාමරය පිළිබඳව දුක් වෙනවද? This hotel. When you go back to your hermitages. මේ හෝටලේ තියෙන දේවල් පිළිබඳව ඔබ ආපහු යනකොට තමන්ගේ ආරාමවලට Worry about it. How's that room today? අද කුටිය තියෙන්නේ කොහොමද කියලා ඔබ කල්පනා කරනවද? But it doesn't belong to you. ඒ ඔබේ නෙමෙයි. So you can forget about it. Your thoughts should be ඔබට ඒ ගැන අමතක කරන්න පුළුවන්. ඔබේ සිතුවිලිත් ඒ වගේ. like that. Because they don't belong to me, it's none of my business. You just let them all go. ඔබට අයිති නැති හින්දා ඔහේ යන්න දෙනවා ඔබ අතහැරලා දානවා. Not my business. And I actually use that as a mantra. A thought comes up in my mind, none of my business. මම ඒක මන්ත්‍රයක් වගේ පාවිච්චි කරනවා. මට අයිති නැති දෙයක්, මට අයිති නැති දෙයක් කිය. What am I going to talk about today? None of my business. මොකද්ද මම අද දේශනාවේ කියන්න යන්නේ? මට අයිති නැති දෙයක් ඒක. What am I going to talk about when you meet the president? None of my business. ජනාධිපතිතුමා මුණ ගැහුනම මොනවද කියන්න යන්නේ? හෙට හම්බ වෙන්න තියෙනවා. ඒ මට අයිති දෙයක් නෙමෙයි. What am I going to do when I leave? None of my business. මම පිට වෙලා යනකොට මොකද්ද කරන්න තියෙන්නේ? මට අයිති නැති දෙයක් නෙමෙයි ඒකත්. I've got no business. මට කරන්න කිසිවක් නැහැ. I'm not a business monk. මම ව්‍යාපාරික හාමුදුරුවනක් නෙමෙයි. So being none of my business is a beautiful thing. And then all these thoughts and plans and dreams and fantasies are none of my business. මේ හැම සිතුවිල්ලක්ම හිතට ගලාගෙන එනවා නමුත් එය මට අයිති නැති දෙයක්. මට අයිති නැති ව්‍යාපාරයක්. Because it's none of your business, you let it go. It's a great way of letting go. ඒ ඔබේ නෙමෙයි නම් ඔබ අතහරිනවා. It's none of my business because there's no my in there, no me to own things. And just let them. මගේවත් මමවත් එය අයිති කරගන්න නැති හින්දායි ඔබ එහෙම අතහරින්නේ. And then once you've let all those thoughts go, and I've spent a lot of time talking about this Jayana, this will. How මේ it's not, චේතනාව පිළිබඳව
මේ කැමැත්ත පිළිබඳව බොහෝ වෙලාවට මම කියද්දි මම තේරුම් ගන්නවා. It's great to be able to see that. ඊටාම විහලයි මේ හොඳට සිතුවිලි සම්බන්ධව මේ විදිහට දැකීම. That frees you from so much burden, so much suffering. බොහෝ බාධා වලින් බොහෝ දුක් කරදර වලින් ඔබව නිදහස් කරන්නට ඒ උපකාරී වෙනවා. You don't have to do anything anymore. කිසිවක් තවත් කරන්න අවශ්‍ය නැහැ. You don't have to control. You know, it's so much of a pain trying to get in line. නිවන් දකින්න යන එකත් ඒ තරම්ම වේදනාවක්. You know, working so hard. බොහෝ මහන්සි වෙනවා. You know, you're a monk now, and you know, people, especially if you're in the West, they're going to, your friends, your parents, going to ask, you know, all these years as a monk, what you've been doing, is it really worth? ඔබ පැවිදි වෙලා ඉන්නකොට බටහිර හාමුදුරු නමක් විදියට ඔබෙන් අහයි මේ අවුරුදු ගණනාවක් ඔබ මොකද කළේ? ඇත්තටම වටිනවද ඔබ කරපු දේවල්? හොඳයිද පැවිදි වෙලා හිටිය එක? You know, and all of the, even the Sinhalese monks here, you tell your friends, you went to Ajahn. මේ සිංහල අපේ ලංකාවේ හාමුදුරුවරු ඔබේ යාළුවන්ට ගිහින් කියනවා ආචාර්ය බ්‍රහම් හාමුදුරුවන්ගේ වැඩසටහනට ගියා භාවනා වැඩසටහනට. Brahm's retreat, what did he get? ඔබ මොනවද ලබා ගත්තේ කියලා. ඒගොල්ලෝ අහයි. It's such a burden having to do things. ඒ වගේ දේවල් කිරීම ඒ තරම්ම කරදරයක්. So that's why it's great not doing anything. ඒ හින්දා කිසිවක් නොකර හිටීම කොච්චර ශ්‍රේෂ්ඨයිද? That's what I said last night, that samma laziness. මේකට කියන්නේ සම්මා කම්මැලිකම කියලා. The correct laziness. ඒ කියන්නේ නිවැරදි කම්මැලිකම. He knows correct laziness because when you really let go, things disappear. ඒ හින්දා මේ නිවැරදි කම්මැලිකම තුළ ඔබ සැබෑ ලෙසම අතහරිනකොට බොහෝ දේවල් ඔබ අතහරිනවා. That is the sign that you've let go of craving. අන්න එයයි ඔබ තෘෂ්ණාව අතහැරියාය කීමේ සලකුණ. Or let go of doing. දෙයක් කිරීමෙන් අතහැරීමේ සංඥාව. If they continue on, you haven't let them go yet. ඔබ තවදුරටත් අතහැරලා නැහැ. කිරීම, සැලසුම් කිරීම ආදී ඔබ තවමත් කරගෙන යනවා. The body still continues, you haven't let go yet. ශරීරය තවත් පවතිනවා නම් ඔබ අතහැරලා නැහැ. Even when somebody asks, I just pass over the question very quickly of things like the Bangayana, when the body sort of disappears. It hasn't really disappeared. ප්‍රශ්න වටේදීත් ඇතැම් වෙලාවට බංග යාන වගේ ඇහුව බොහෝ අය ශරීරය අතුරුදහන් වීම ආදී දේවල් ගැන බොහෝ ඉක්මනින් අපි මේ ප්‍රශ්න සාකච්ඡා කරලා ඉවර කරා. නමුත් එතනදී මේ ශරීරය තවමත් අතහැරලා අතුරුදහන් වෙලා නැහැ. Still got its parts. Maybe so ඒ ශරීරයේ කොටස් තවත් තියෙනවා. separated into little bits. However you look at those bits, it hasn't vanished yet. තවමත් ශරීරය අතුරුදහන් නැහැ. යම් යම් කොටස් වෙන්න පුළුවන්. You know you've understood the body when you can let go of it. You're sitting here and it's none of my business. So aches and pains, just gone. මේ හැම දෙයක්ම ඔබට පුළුවන් ඉඳගත්තට පස්සේ අතහරින්න මේ දැනෙන වේදනාවල් ඒ හැම දෙයක්ම ගිහිල්ලා ඔබේ නෙමෙයි. The body disappears, that's a sign you've let it go. ශරීරය අතුරුදහන් වෙනවා නම් ඒ තමයි අතහැරීමේ සලකුණ. When the thoughts disappear, that's a sign you've let them go. සිතුවිලි අතුරුදහන් වෙනකොට ඒ අවස්ථාවේ තමයි ඔබ අතහරින්නේ. If they're still carrying on, you're still attached, you're still involved there somewhere. ඔබ තවදුරටත් මේවා පවත්වාගෙන යනවා නම් තවමත් ඔබ ඇලිලා ඉන්නේ. යමක යෙදිලායි ඔබ ඉන්නේ. Body is still there, you're still attached, you're still involved somewhere. ඔබේ ශරීරයත් තවම එතන ඔබ තවමත් ඇලිලායි ඉන්නේ. If the will is still there, you're still attached, still involved somewhere. ඔබේ චේතනාව තවදුරටත් එතන තියෙනවා නම් ඔබ ඇලිලා ඉන්නේ. ඔබ තවමත් රැඳිලා ඉන්නේ එතන. The sign of letting go is vanishing. We were arguing Nirodha. අතහැරීමේ ක්‍රමය තමයි අතුරුදහන් කිරීම. විරාග නිරෝධය. Getting away and ceasing. යන්න ඉඩ හැරලා නැතිවීමට ඉඩ හැරීම. This is actually what you experience. And the consciousness, oh, may my consciousness be like this. I'm just... ඒක තමයි ඔබ අත්විඳින්නේ. ඒ වගේම විඥානය ඔබට කියන්න බෑ විඥානය මෙහෙම වෙන්න කියලා.
to be conscious of my nimitta. මම දැන් මගේ නිමිත්ත ගැන සිහිය ඇති කරගන්න යන්නේ. I'm Ajahn Brahm. I can get nimittas very easily. ඔව් අජාන් බ්‍රහම් මම දැන් නිමිත්ත ඉක්මනටම ලබා ගන්න යන්නේ පහසුවෙන්. I just be conscious of my nimitta. If I try that, it doesn't come. ඒ විදිහට මම උත්සාහ කරනවා නම් ඒක ලැබෙන්නේ නැහැ. Why? Because I am trying to do it. ඇයි? හේතුව මම එය කරන්න යන නිසා. I am controlling it. එය මම පාලනය කරනවා. Been there so many times. I know now if I want to see a nimitta, the last thing I should do is want to see a nimitta. ඒතන ඉඳීම තුළ මම දන්නවා මම මොකද්ද කරගෙන යන්නේ කියලා අන්තිමට මට දකින්න ඕන දේ නිමිත්ත. I just become still. I let go. නමුත් කළ යුතු දේ තමයි නිශ්චල වෙනවා අතහරිනවා. I disappear. I vanish. මම කියන එක අතහරිනවා දුරු කළම දානවා. And the more I vanish, the more these nimittas come. කොයිතරම් දුරටද මම කියන අදහස තියෙන්නේ ඒ සංකල්පෙන් දුර වෙන්නේ ඒ තාක් නිමිත්ත පැමිණෙනවා. The more I stop trying to control, the more the jhanas happen. පාලනය කරන්න යන එකකින් කොච්චර දුරටද අපි නතර කරන්නේ ධ්‍යානය ඒ තාක් දුරට අපිට ලං වෙනවා. Not only do I get into nice meditation, but I'm also practicing the Buddha's teachings. භාවනාව හොඳ වෙනවා විතරක් නෙමෙයි බුද්ධ දේශනාවල් පුහුණු වෙනවා කියන එකත් වෙනවා. Practicing the Dhamma, reinforcing the teachings by just when you let go, things disappear. සාමාන්‍යයෙන් ධර්මය නිවැරදිව පුහුණු වෙන එකත් වෙනවා. ඒ වගේම ඔබ අතහැරීම තුළ දේවල් නිකම් අතුරුදහන් වෙලා යනවා. You let go of craving, you get closer to Paramasukha. ඔබ තණ්හාව අතහරිනකොට පරම සුවයට ඔබ ලං වෙනවා. The ultimate happiness. You're just letting go අන්තිම සුවය ඔබ නිකම් අතහැරීම. of afflictions. Just like you've been මේවට ඇලීමෙන් ඔබ ඈත්වීම. carrying a backpack, or you've got your bowl and bag with so many things in it, and you've been on Charaka, walking, you get so... හරියට මල්ලක් එල්ලගෙන යනවා වගේ නැත්තම් පාත්‍රයේ මල්ලේ මොකක් හරි බොහෝ දේවල් දාගෙන චාරිකාව යනවා වගේ යනවා කෙලවරක් නැහැ. tired carrying things. මේ දේවල් උස්සගෙන යනවා හරි වෙහෙසයි. Just put things down. There's such a ටිකක් බිමින් තියනවා. relief to rest. කොච්චර විවේකයක් ඔබට ලැබෙනවද? මොනතරම් සහනයක්ද? Such a relief not to carry heavy burdens. ඒ බරක් උස්සගෙන නොයන එක කොයිතරම් සහනයක්ද? To let them all go. ඒ හින්දා ඔක්කොම යන්න දෙනවා. It's the heaviest burden. බරම බාධකේ මොකද්ද? Is your practice. ඒ තමයි ඔබේ පුහුණුව. Your desire to become enlightened. ඔබේ නිවන් දැකීමේ තියෙන ආසාව. A heavy burden that is. කොච්චර බරක්ද ඒක? Your aspiration to get nimittas and jhanas. ඔබේ නිමිත්ත සහ ධ්‍යාන ලබන්නට තියෙන උද්‍යෝගය. That's really tough to carry around. එයත් එක්ක ඉන්න එක හරීම දුෂ්කර දෙයක්, අපහසු දෙයක්. So put all those burdens down. මේ හැම බරක්ම බිමින් තියන්න. Don't aspire for nirvana. නිවනට යන්න කියලා උද්‍යෝගයක් ඇති කරගන්න ඕන නැහැ. Don't chase the carrot. Stop. කැරට් අලේ පස්සේ දුවනවා වගේ එපා. එහෙම කරන්න නතර වෙන්න. And nirvana comes to you. එතකොට නිවන ඔබට ලැබෙනවා. I'll finish off with one last story because I'm running out of time. This was තවත් අවසන් විභාග කියන්නේ පරීක්ෂණ දෙකක් කියලා මම කාලය යන නිසා නතර කරනවා. An anecdote, a story when Ajahn was giving one of his talks. Ajahn හාමුදුරුවෝ එක දේශනාවක් ලබා දීම සම්බන්ධව කතාවක් තමයි මේක. Now I was with Ajahn, he was my teacher, I respect him and have so much gratitude towards him, but that doesn't මම Ajahn හාමුදුරුවෝ ළඟ හිටියේ. උන්වහන්සේ පිළිබඳව ඉතාම කෘතවේදීත්වයක් මා තුළ තියෙනවා. mean I can't criticize him. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ උන්වහන්සේව විවේචනය කරන්න මට බැහැ කියලා. Some of his talks were so boring. උන්වහන්සේගේ ඇතැම් දේශනා
හරිම බෝරින් හරි කම්මැලි එපා වෙන ඒවා තියෙන්නේ. He would talk for about 3, 4, 5 hours. උන්වහන්සේ පැය 3, 4, 5ක් දේශනාව පවත්වනවා. And most of it was rubbish. බොහෝ දේවල් වැඩකට නැති ඒවා. But you would listen because every now and again he'd have these amazing sort of truths, and it was worth waiting for 2 or 3 hours to get one of these little sentences which, wow, that was really profound. නමුත් ඔබ බොහොම ඉවසිල්ලෙන් අහගෙන ඉන්නවා කොහේ හරි තැනකදී පැය ගානකින් හරි උන්වහන්සේ ලස්සනම මොනවා හරි දෙයක් කියයි කියලා. හැබැයි ලෙසට උන්වහන්සේ විදියට දේශනාව පවත්වනවා. ඒ වගේ තැනකදී අපිට වටිනාම කරුණු කොහෙදී හරි අපිට ලැබෙනවා කියලා අපි දන්නවා. That's why we enjoyed so much. ඒකයි අපි ඒ තරම් විනෝද වෙන්නේ. But now when you actually read some of his books, in print, දැනට මුද්‍රණය වෙලා තියෙන ඇතැම් පොත් කියවනකොට ඔබ what you're actually reading there is what's been filtered. Just like when they dig gold out of the ground, most of the earth which they dig out is rubbish, and they just have to sift out, maybe 1% or 0.5%, which is the real gold. බොහෝ වෙලාවට එතන ඔබ දකින්නේ ඒ පොළොව හාරලා ගත්තු මැණික් වගේ වටිනම දේ තමයි. නමුත් බොහෝ දේවල් අතහැරලයි පොත්වල තියෙන වටිනම කාරණා ටික විතරයි අතුරු කරලා තියෙන්නේ. That's like Ajahn Chah's talks, and so you're very lucky when you read the books. ඒ හින්දා ඔබ ඉතා වාසනාවන්තයි ඔබ පොත් කියවනකොට. It's all been sifted for you. ඒ හැම දෙයක්ම ඔබට එකතු කරලා දීලා තියෙන්නේ. I had to be there enjoying it. නමුත් මට එහිදී උන්වහන්සේ ළඟ ඉන්න වුණා. උන්වහන්සේගේ ඒ දේශනාවන් පැය ගණන් අහගෙන ඉන්න. And on this one occasion, එක අවස්ථාවකදී Ajahn Chah was exerting himself in boredom, giving one of his very terrible talks, hour after hour. And there උන්වහන්සේ අධික ලෙස මහන්සි වෙමින් හිටිය පැය ගණනාවක් එක දිගට දේශනාවක් පවත්වමින් was a little samanera, one of these small novice monks, you see. And when he got to about 10, 11 o'clock, he was getting tired, and he said, look, I'm only a small monk, just novice, maybe 13 or 14. It's all right for these adult monks to go without sleep, but I need my sleep. It's, I need this. When is Ajahn Chah going to stop? When's he going to... මේ පොඩි හාමුදුරන් වහන්සේ නමක් සාමණේර හාමුදුරන් වහන්සේ නමක් ඒ ශාලාවේ හිටියා. අජාන් චා හාමුදුරුවෝ දේශනාව පවත්වපු රෑ 11ත් පහු වෙනකන් දේශනාව යනවා. උන්වහන්සේගේ වයස අවුරුදු 13ක් 14ක් විතර ඇති මේ සාමණේර හාමුදුරුවන්ගේ කොයි වෙලාවෙද අජාන් චා හාමුදුරුවෝ නතර කරන්න කියලා කල්පනා කරා. Stop. I want him to stop. මට අවශ්‍යයි උන්වහන්සේව නතර කරන්න. And that became like an obsession for this novice for the next hour. ඊළඟ පැයේදී එය උන්වහන්සේට බාධාවක් වුණා සාමණේර හාමුදුරුවන්ට. අජාන් චා හාමුදුරුවන්ව කොයි වෙලේ නතර කරයිද කිය බලාපොරොත්තුවෙන් ඉන්න එක. When is Ajahn Chah going to stop? When's he going to කොයි වෙලේද උන්වහන්සේ නතර කරන්න යන්නේ? කොයි වෙලාවෙද නතර කරන්න යන්නේ? stop? When's he going to stop? Because the little novice was so tired and bored. තවත් එපා වුණා, මහන්සි වුණා, වෙහෙසටපත් වුණා මේ සාමණේර හාමුදුරුවෝ. And then, as happens, when you are practicing the path, sometimes you just switch things around slightly. And his insight was to switch the mantra around from when is Ajahn Chah going to stop to the words, when am I going to stop? ඊළඟට උන්වහන්සේ අර සාමණේර හාමුදුරුවන්ගේ සිතවිල්ල වෙන පැත්තකට යොමු වුණා. අජාන් චා හාමුදුරුවෝ කොයි වෙලේද නතර කරන්නේ යන සිතවිල්ලෙන් කොයි වෙලේද මම නතර කරන්නේ කියන සිතවිල්ලට. When am I going to stop? And this little novice stopped. කොයි වෙලේද මම නතර කරන්න යන්නේ? මේ පුංචි සාමණේර හාමුදුරුවෝ නතර කළා. He stopped. When he opened his eyes afterwards, it was early in the morning. I think he missed Pindabata, but he just had a wonderful time in deep meditation. උන්වහන්සේ නතර කරලා උදේ පිණ්ඩපාතයට ගියෙත් නෑ. නමුත් ඒ තරම් හොඳ භාවනාවක් ඒ පොඩි හාමුදුරුවන් වහන්සේ ලැබුවා. For the first time in his young life, he stopped. උන්වහන්සේගේ
තරුණ කාලේ තරුණ ඉතා කුඩා කාලේ පළවෙනිම වතාවට උන්වහන්සේ නතර කළේ. He hadn't heard the rest of the talk. ඒ දේශනාව විතර ටික උන්වහන්සේට ඇහුනේ නැහැ. The end of the talk, the bowing and the little chanting which they do in Thai monasteries after the නමස්කාර කිරීම ආදියත් ඒ වගේම ටිකක් යම් කිසි වන්දනාවක් වගේ පිරිත් කීමක් වගේ දෙයක් කරනවා දේශනාවක් අවසානයේ තායිලන්තේ ඒකවත් උන්වහන්සේට ඇහුනේ නැහැ. talk. He hadn't heard all the monks pack up their things and leave. හැම හාමුදුරුවනමක්ම තම තමන්ගේ දේවල් අරගෙන පිටත් වෙලා යන එක මේ පොඩි හාමුදුරුවන්ට ඇහුනේ නැහැ. Just sitting there, totally oblivious to the five senses, having සම්පූර්ණයෙන්ම සංවේදන පහෙන් ඉවත් වෙලා ඉඳගෙන ඉන්නවා මේ සාමේර හාමුදුරුවෝ. the most wonderful time inside. උන්වහන්සේගේ අතුලාන්තය ඒ තරම්ම කදිම අවස්ථාවක් වෙලා තිබුණා. Why? Because he understood the word. Stop. උන්වහන්සේ ඇයි එහෙම උනේ? උන්වහන්සේට තේරිච්ච නිසා නතර කිරීම කියන වචනය. It's a beautiful little story. ඒ තරම් ලස්සන පුංචි කතාවක්. Even a little novice could get the jhanas that way. ඒ විදියට පුංචි සාමාන්‍යයන්ටත් පුළුවන් ධ්‍යාන ලබන්න ඒ විදිය ඒ ක්‍රමයට. So, that's a great little mantra for you. ඒ තමයි ඉහළම පුංචි මන්ත්‍රයක් ඔබට. When am I going to stop කොයි වෙලාවෙද මං නතර කරන්න යන්නේ? running after the carrot? කැරට් අලය එලවලා කොයි වෙලේද ඔබ නතර කරන්නේ? When am I going to stop කොයි වෙලාවෙද මම නතර කරන්න යන්නේ? trying to control the five khandhas? පංචස්කන්ධයන් පාලනය කිරීමට යෑම. Saying, oh, may my next experience be like this, may my next experience be like that. මගේ ඊළඟ අත්දැකීම මෙහෙම වේවා අරම වේවා කියලා කොහොමද ඔබ ඒව පාලනය කරන්න යන්නේ? When are we going to stop? කොයි වෙලාවෙද කවද්ද? Go of craving. කොහොමද ඔබ තණ්හාව නතර කරන්න යන්නේ? If you do, you get these incredible experiences. ඔබ නතර කළොත් ඔබ අනර්ග වූ අත්දැකීම් ලබයි. Understand the meaning of cutting off your hand. ඔබ තේරුම් ගන්න අත කපා දැමීමේ තේරුම. Stop grasping ඇල්ලීම නතර කිරීම. and you're happy. එතකොට ඔබ සතුටු වෙනවා. You see that there is no self. ඔබ තේරුම් ගන්නවා මෙහි ආත්මයක් නැහැ. And once that happens, not grasping becomes automatic. එහෙම වුණාට පස්සේ තවදුරටත් ඇල්ලීමක් නැහැ. ඊළඟට ස්වයංක්‍රීයවම සිදු වෙනවා. This is nothing left. I'm not saying no of. But once that happens, not grasping becomes automatic. Because there's nothing. ඒ සිදු වෙනකොට තවදුරටත් අල්ලන්න යන්නේ නැහැ. ඒක සාමාන්‍ය විදිහටම සිදු වෙනවා. Nothing left to grasp. I'm not saying no object. Nothing left to do the grasping. මේ ඇල්ලීම සම්බන්ධව ඔවුන්ට කළ යුතු සියල්ල ඔහු කරලා තියෙන. එතකොට ඒ කියන්නේ මේ වස්තුව පිළිබඳව නෙමෙයි කියන්නේ ඒ ඇල්ලීම එතනින් එහාට තවදුරටත් වෙන්නේ නැහැ. So I've given you lots and lots of seeds over these last few days, and I hope that many of them you may have understood. Most you won't, and that's part of the course. But nevertheless, මම එහෙනම් මේ දවස්වල බොහෝ දේවල් ඔබට කියා දෙමින් හිටියා. අන්තිම දවස්වල විශේෂයෙන්ම එයින් තරමක් දේවල් ඔබ තේරුම් ගන්න නැති. ඒත් බොහෝ දේ ඔබට තේරුනේ නැහැ. yes, the seed is in there. As I mentioned, you have been brainwashed, you have been conditioned. මම බොහෝ වෙලාවට කී හිතේ ඔබව සම්පූර්ණයෙන්ම බ්‍රේන් වොෂ් කරලා තියෙන්නේ. මොළයට ඔක්කොම දේවල් දාලා පිරිසිදු කරලා තියෙන්නේ. I'm just getting my own back for what Ajahn did to me. අචංචා හාමුදුරුවෝ මට කළා වගේ දෙයක් තමයි මමත් කරේ. This is just how it works. මෙහෙම තමයි එය වැඩ කෙරෙන්නේ. Little by little, you'll find those beautiful jhanas and the path to enlightenment. ටිකෙන් ටික ඔබ තේරුම් ගන්නවා මේ ලස්සන ධ්‍යාන සහ නිවනට තියෙන මාර්ග. And that'll be my reward. You don't need to pay gratitude, you don't need to say thank you. ඔබට අවශ්‍ය වෙන්නේ නැහැ කොහිටම කෘතවේදී වෙන්න. ස්තුතියි කියන්නවත් අවශ්‍ය වෙන්නේ නැහැ. එය තමයි ඔබ ලබන නිවන, ඔබ ලබන ධ්‍යාන. මේ තමයි මට තියෙන එකම ඔබ කරන්න තියෙන එකම දේ. එකම ලබා දීම, එකම පරිත්‍යාගය. The only way that gratitude is paid back is when somebody also reaches the jhana or reaches enlightenment. යම් කෙනෙක් ධ්‍යාන හෝ
නිවන අවබෝධ වෙන තැනදී තමයි ඒ ස්ථාන වලට ළඟා වුණාට පස්සේ තමයි ඔබ මට නියම කෘතවේදීත්වය සලකන්නේ. You know, as a teacher, that's one of the most wonderful times when someone comes up to you and it's almost like with tears in their eyes because they get so much pity. Ajahn Brahm, I finally did something. And they talk to you and you listen to them and they're not making it up. It's real. What a wonderful thing that is for a teacher. So if you have any feelings of gratitude towards me, that is the only way you can pay it back. ඇස්වල කඳුළු පුරවගෙන අචංච බ්‍රහ්ම හාමුදුරුවෝ ළඟට ඇවිල්ලා කියනවා නම් මෙන්න මේ ප්‍රතිඵල මට ලැබුණා කියලා අන්න ඒ විදිහටයි ඔබ මට කෘතවේදී වෙන්න ඕනේ වෙන කිසිම ක්‍රමයක් ඇත්තේ නැහැ. The only way you can worship a Buddha is by practicing the teachings. බුද්ධ දේශනාවන් බුදුරජාන් වහන්සේට වඳින්න තියෙන එකම ක්‍රමය උන්වහන්සේගේ දේශනාවන් පුහුණු වීමෙන් පමණයි. The only way you can pay gratitude to a teacher, any teacher, is following their advice. ඕනම ගුරුවරයෙක්ට කෘතවේදී වෙන්න තියෙන එකම ක්‍රමය තමයි ඒ ගුරුවරයා කියන දේ ඇසීම. So I leave that with you, and it's been a pleasure teaching you and sharing this time with you. All things must come to an end, and now the end has come. ඒ හින්දා ඔබත් සමග මෙතෙක් කල මම මේ භාවනා වැඩසටහන පවත්වාගෙන ආවා. ඕනම දෙයක් යම් තැනකදී නතර වෙනවා. මේ තමයි අවසානය. Take care. පරිස්සමින් ඉන්න.